1996 වසරේ ජූනි මාස 7 වෙනිදා ඔවිලිකන්ද ශ්‍රී විජයරාම මහාවිහාරයේදී ඔවිලිකන්දේ සුමනදිස්ස නායක ස්වාමීන් වහන්සේගේත් ඔවිලිකන්දේ ධම්මරත්න ස්වාමීන් වහන්සේගේත් ඔවිලිකන්දේ විමලරත්න ස්වාමීන් වහන්සේගේත් ආචාර්යත්වෙන් දේවමුනි දිලිප් කුමාර නැමැති දරුවා හුරුළුනිකබැබේ සුදම්ම සාමණේර ලෙස සසුනට ඇතුළු වෙනවා. එතෙන් සිට උන්වහන්සේ ආගමික සහ සමාජීය වශයෙන් විවිධ සුවිශේෂී හැකියාවන් පෙන්වමින් රට වෙනුවෙන් මෙහෙවර ඉටු කිරීම ආරම්භ කළා. 1999 වසරේ පිරිවෙන් අවසාන විභාගය ලියා එහි ප්‍රතිඵල පැමිණෙනතුරු සුදම්ම පොඩි හාමුදුරුවෝ ඕවිලිකන්ද විහාරස්ථානෙට වැඩම කර සිය ගුරු හිමිවරුන්ගේ සෙවණෙහි රැඳී සිටියා. තරුණ වියට පත්වන සුදම්ම හිමියන් ඉන් අනතුරුව මහරගම මහා මේගා රාමයට වැඩම කරනු ලබනවා. උන්වහන්සේ විද්‍යෝදය පිරිවෙනේ අවසාන විභාගය ලියා ප්‍රතිඵල ලැබෙන තෙක් ගත කළ ශාස්ත්‍රීය විවේක කාලය තුළ තවත් අහඹ සිදුවීමකට මුල පුරනවා. ජපානීය ප්‍රධාන සංගණායක ධුරය පිළිබඳ අක්තපත්‍ර පිළිගැන්වීමේ උළෙලට ලංකාවෙන් වැඩම කළ තිරිපැහැ සෝමානන්ද මහානායක ස්වාමින් වහන්සේ ප්‍රධාන මහා සංඝරත්නය සමග සුදම්ම හිමියන්ද ජපානයට වැඩම කළා. තුන් මාසයකට වීසා ලබා ජපානයට වැඩම කළ සුදම්ම හිමියන්ට ශෝෂන්ජි සකමුනි විහාරයේ නායක හිමියන් මෙන්ම දායක දායිකාවන් මහත්සේ පැහැදුනා. පසුව වීසා කාලය වසරක් දක්වා දීර්ඝ කෙරුණා. එතෙන් සිට උන්වහන්සේ ජපානයේ ශ්‍රී ලාංකික ජනතාවටත් ජපානයේ බෞද්ධ සියලු ජනතාවටත් අති මහත් වූ සේවාවක් ඉෂ්ට සිද්ධ කරනු ලැබුවා. ජපානයේ සිට ශ්‍රී ලංකාව වෙත ලබා දිය හැකි විවිධාකාරයේ උදව් උපකාර නොමසුරුව කරන්නටද උන්වහන්සේ පෙළඹුණා. ශ්‍රී ලංකාව සහ ජපානය අතර පාලමක්සේ බුදුදහම හරහා හොඳ හිත මිත්‍රත්වය වර්ධනය කළ අතිපූජ්‍ය හුරුළුනිකබැබ සෝදම්ම ස්වාමින්ද්‍රයන් වහන්සේ වෙත ශ්‍රී සෝමානන්ද වංශාලංකාර විනය විශාරද සද්ධර්මකීර්ති ශ්‍රී යන ගෞරවනාම සහිතව ජපානයේ ප්‍රධාන සංඝනායක පදවිය පිරිනැමීම පිළිබඳ අක්තපත්‍ර පිළිගැන්වීම පසුගියදා සිදු කෙරුණා. ශ්‍රී ලංකා අමරපුර මහා සංඝ සභාවේ හිටපු සභාපති මහෝපාද්‍ය අතිපූජ්‍ය ගන්තුනේ අස්සජී වහනායක ස්වාමීන් වහන්සේගේ මූලිකත්වයෙන් ශ්‍රී ලංකා අමරපුර මහා සංඝ සභාවේ අරියවංශ සද්දම්ම යුක්තික මහානිකායේ අනුනායක මහාචාර්ය අතිපූජ්‍ය නාගමුවේ රේවත නායක ස්වාමීන් වහන්සේ ඇතුළු සම්භවනීය මහා සංඝරත්නයේ ප්‍රධානත්වයෙන් මෙම පුණ්‍ය මහෝත්සවය පැවැත්වුණා. මෙම අවස්ථාවට ආරක්ෂක ලේකම් ජෙනරල් කමල් ගුණරත්න ඇතුළු සම්භවනීය ගිහි ප්‍රභුන් රැසක් ද එක්ව සිටියා. බෞද්ධ මනසකින් විනිවිද දැකිය හැකි සාදු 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 සාදු. උන්වහන්සේ කේන්ති ගන්න කොයි වෙලේවත් ජපනයකුටත් වැඩිය ආචාරශීලී හිතවත් වැඩිහිටි ගෞරවය තියෙනවා. අන්න ඒක බුද්ධියේ ලක්ෂණයක්. කවුරු හරි කෑ ගහලා රණ්ඩු වෙනවා නම් බුද්ධිය අඩුකමේ. මේ ශාසනය ඉදිරියට පවත්වගෙන යන්න ඕන අපේ රටේ විතරක් නෙමෙයි වෙනත් රටවලත් මේ තේරවාදී සම්ප්‍රදාය ආරක්ෂා කරන්න ඕන කියන දැඩි හැඟීමක් උන්වහන්සේ තුල පවතිනවා. විදේශ රටකට යන දඟලන ස්වාමීන් වහන්සේලා කොච්චර ඉන්නවද? ගිහිල්ලා කරන වැඩ කොච්චර අපි දැකලා තියෙනවද අහලා තිබෙනවද? ඉතින් අන්න ඒ බඳු වටපිටාවක් තුල ශාසනයේ අභිවෘද්ධිය සඳහා අර විනය සීමාවන් පවා ස්වාමීන් වහන්සේලා ලංකාවෙන් වඩම්මවගෙන ගිහිල්ලා පිහිටෙව්වයි කියනකොට උන්වහන්සේගේ පරමාර්ථ උන්වහන්සේගේ බලාපොරොත්තු මේ කාටත් තේරුම් ගන්න ඒ තරම් අපහසුවක් නැහැ. උන්වහන්සේ තේරවාදී සම්ප්‍රදාය අනුගමනය කරමින් මහායානික ස්වාමීන් වහන්සේලා ප්‍රතික්ෂේප කරන්නේ නැතුව ඒ පන්සල් ඇසුරු කරමින් නිකාය ભેදයක් නැතුව ජපානයේ හොඳට වැඩ කරගෙන යන බව අපි දැක්කා. ඉදිරියේදී ජපන් ජාතිකවත් උන්වහන්සේගේ ගෝලයන් බවට පත් වේ. ඒක තමයි ප්‍රධානම බලාපොරොත්තු වේ යුත්තේ. නායක හාමුදුරුවන් වහන්සේලා අපිට මේ තරම් ඕවිලිකන්දේ නායක හාමුදුරුව පිළිබඳව අපේ මහා සංඝ සභාවම කතා කරනවා. සමහර පන්සල්වල ප්‍රශ්න ඇතිවෙච්ච අවස්ථාවලදී මහානායක හාමුදුරුවරු ආදර්ශයට ගත්තේ අපේ ඕවිලිකන්දේ නායක හාමුදුරුවරු තුන්නම. සියලුම ශිල්ප ශාස්ත්‍ර අපිට දුන්නා. ඉර පෙන්නලා අන්න උන්නාන්සේ හඳ කියලා කිව්වොත් එහෙමයි නායක හාමුදුරුවනේ කියලා යටහත් පහත් වෙන්න කියලා අවවාදයක් දුන්නා. ඒකත් තාමත් හිතේ තියෙනවා. දැන් වුණත් මට යමක් කිව්වොත් මං එය හිස් මුදුනින් පිළිගන්නවා. සමහර දේවල් නම් බොහොම යටහත් පහත්ත ඒක එහෙම නෙවෙයි මෙහෙමයි නේද කියලා විමසනවා. ලෝකෙ සිදුවෙන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.